බ්‍රිජ් එක කියන්නේ ලෝකයේ ප්‍රසිද්ධ ලන්ඩන් වල තියෙන තවත් විශේෂ ස්ථානයක්. 19 වන සියවස අගභාගයේදී ලන්ඩන් වල සිදුවන වාණිජමය දියුණුවත් සමග රිවර් තෙම්ස් හරහා ලන්ඩන් සිටි එකට බාණ්ඩ හුවමාරු සඳහා බ්‍රිජ් එකක් අවශ්‍ය වුණත් බ්‍රිජ් එකක් නිර්මාණය කිරීමට කාලයක් තිස්සේ ගැටලුවක් පැවතුණා. ඉතින් ඒ තමයි මේ විදිහට බ්‍රිජ් එකක් බිල්ඩ් කළොත් ලන්ඩන් සිටි එකට බාණ්ඩ රැගෙන එන උස නැව් වලට මේ බ්‍රිජ් එක හරහා ඇක්සස් කරන්න බැරි වෙනවා. ඉතින් මේ හේතුව නිසා 1877 දී සර් ජෝසප් බැසල්ගෙට් කියන සිවිල් ඉංජිනේරුවරයා විසින් විකල්පයක් ගෙනලා දෙනවා. ඉතින් ඒ තමයි මේ සුවිශේෂී වූ ලන්ඩන් ටවර් බ්‍රිජ් එක. ඉතින් මේ බ්‍රිජ් එකේ කන්ස්ට්‍රක්ෂන් පටන් ගෙන තියෙන්නේ 1886 ජූනි 21. ඒ වගේම මේක ඕපන් කරලා තියෙන්නේ 1894 ජූනි 30. ඒ කියන්නේ මේක නිම කිරීමට අවුරුදු 8ක පමණ කාලයක් ගත වෙලා තිනවා. ලන්ඩන් ටවර් බ්‍රිජ් එකේ පිහිටීම ගත්තොත් ලන්ඩන් ටවර් එක ආසන්නයේ රිවර් තෙම්ස් හරහා තමයි මේ බ්‍රිජ් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ බ්‍රිජ් එකේ සම්පූර්ණ පළල ගත්තොත් අඩි 801ක් වගේම උස ගත්තොත් අඩි 213ක් වෙනවා. ඉතින් ලන්ඩන් බ්‍රිජ් එකේ විශේෂත්වය තමයි සාමාන්‍ය වෙලාවට වාහන මිනිස්සුන්ට මේ හරහා ගමන් කර හැකි අතර උස නැව් මෙම රිවර් එකේ ගමන් කරනා විට ඔයාලට මේ ෆොටෝ එකේ පේන විදිහට පාලමේ මැද කොටස මැදින් දෙකට බෙදී ඉහළ දෙසට අංශක 86ක් දක්වා විනාඩි 5ක් වගේ කුඩා කාලයක් තුළදී සම්පූර්ණයෙන් හැකිලි නැව් වලට මේ බ්‍රිජ් එක හරහා ගමන් කිරීමට ඉඩ සලසලා දෙනවා. ඉතින් මේ විදිහට ලන්ඩන් ටවර් එකේ මැද කොටස සම්පූර්ණයෙන් ඕපන් වුණාට පස්සේ විශාල නැව් වලට ගමන් කළ හැකි පරිදි පළල අඩි 200කුත් උස අඩි 135කුත් වගේ විශාල ඉඩ ප්‍රමාණයක් ලැබලා දෙනවා. ඒ වගේම කාලෙන් කාලයට ලන්ඩන් ටවර් බ්‍රිජ් එකත් මොඩිෆයි කරලා අද වන විට වර්ණ වලින් විවිධ ලයිට් වලින් අලංකාර කරලා තිනවා. ඉතින් ලන්ඩන් වලට එන කවුරුත් මේ ස්ථානයේ විසිට් කරන්න අමතක කරන්නේ නැහැ. මොකද කියනවා නම් ලන්ඩන් ටවර් බ්‍රිජ් එක කියන්නේ ලන්ඩන් වල තියෙන ප්‍රසිද්ධ විශේෂ ලස්සන තැනක්. ඔයාලා තවමත් RoiEvents YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එකට subscribe පාරුත් දාගෙන මේ යමු කියලා. ඉතින් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ආයෙත් ඉක්මනින් එනකන් ගිහින් එන්න. ඔයගොල්ලෝ සියලු දෙනා ජය වේවා.